හදවතේ බිඳිලා ඔව් ඒ කාලේ ඒවා මට තාම මතකයි බාල කාලේ කීවටත් එදා මා දැසෙන් එල්ලි යාළුවෙක් කියලා කීවටත්. වචනෙත් පරිස්සමෙන් බිත්ති වලට ඇතිකන් ඒ දේවල් ඕන තරම් අත්විඳලා ඇති මං. ලැබුණ තෝරා ගැනීම බහුතරේ බහුවර්ණ ප්‍රශ්න වගේ ගොඩක් එක සමානයි අමාරු. ලැබෙන්නේ හඳනෙන් අල්ලන්න හිතන්නේ අඟාරුයි. ඒ තමයි ගේම ලැබෙන්නේ කාටත් හැමදේම. ඔව් සමහරු තනි අතින් ගේම ගායි. ඒ තවත් සමහරු දෑත තියන් අත පායි. මේ ලෝකේ මාරයි සමාන නෑ ඇඟිලි පහ. නිදාන පහළ වුණේ නෑ මට හතර මහ. තාමත් පුළුවන් හිතා ගන්න ගහන කාලෙනුත් කාලක්. රියල්ම යාළුවෝ ඉන්නේ සියක ගානෙනුත් ගානක්. අශුද්ධ එවුන් ගාව තියෙයි දේවල් ශුද්ධ. උන් දන්නේ නෑ ප්‍රාණේ වෙනකන් නිරුද්ධ. ආසයි මිනිස්සු පෙන්වන්න තමන් ප්‍රබුද්ධ. ඒත් හෘද සාක්ෂියට විරුද්ධ. හෝව් හෝව් නවතිනවද ඩිංගක් මා.